Hi guys, welcome back to our channel. I'm Rishu. අද නම් ඔයාලටමම ගෙනාවේ වෙනස්ම වීඩියෝ එකක්. අපි අද ඉන්නේ කැන්ඩි වල තියෙන પાස්පෝට් පෝලිමේ. මෙතන කට්ටිය 200ක් විතර ඉන්නවා අදට පෝලිමේ. අපි හිතාගන්න බෑ මෙච්චර සෙනගක් ඉන්නවා කියලා. අද නම් කොහොම හරි අපි මේ પાස්පෝට් එක ගන්නවමයි කියලා හිතාගෙන තමයි මේ පෝලිමට ආවේ. දැන් දවල් මේ වෙලාවේ හොඳටම වහිනවා. මේ වැස්සේ තෙමි තෙමි ආවේ කර වෙවි තමයි මේ මිනිස්සු මෙච්චර දුක් විඳලා මේ પાස්පෝට් එක ගන්නෙ. දැන් ළමයි රෑ වෙලා තියෙන්නේ. මේ තමයි අපේ පළවෙනි දවස. අපි ඉතින් අද රෑටත් ඉන්නවා. මෙහි પાස්පෝට් පොලිමේ අනිවාර්යයෙන්ම ඉන්න ඕනේ. නැත්නම් ඉතින් මේ ඉන්න තැන ප්ලේස් එක නැති වෙනවා. දැන් නම් පාන්දර වෙන්න ළඟයි. අපි කොළඹ પાස්පෝට් එක හදන්න ට්‍රයි කරා. අපි ඔන්ලයින් අපොයින්ට්මන්ට් දාන්න ට්‍රයි කරා මාස එකමාරක් තිස්සේ. ඒක බැරිම තැන තමයි මේ ඕන කට්ටක් හන්න කියලා හිතාගෙන අපි ආවේ. අපේ ටීම් එකේ 25 දෙනෙක් ඉන්නවා. ඇත්තටම අපේ ටීම් එකේ ඉන්න කට්ටිය හරිම හොඳයි. ළමයි අද අපේ දෙවනි දවස. අපි දැන් ගෙදර ඇවිල්ලා උදේ ගෙදර ආවා. ඒ වෙලාවේ අම්මයි නංගි ආවා මේ පෝලිමට. ඊට පස්සේ අපි 10ට 11ට විතර ගෙදර ඇවිල්ලා පැය දෙක තුනක් විතර ඉඳලා ඊට පස්සේ දැන් ආයිත් පෝලිමට යනවා. ඊට පස්සේ දැන් මේ අපි රෑ වෙලා ගත්තේ වීඩියෝ ක්ලිප් එක. අපිට උදේ දවල් මේ වීඩියෝ කරන්න බැරි වුණා. මොකද ඒ වෙලාවේ මහන්සි, ඒ වෙලාවේ හරිම අමාරු. අද නම් අපි රැට කන්න ගත්තේ කොත්තුවක්. දැන් නම් වෙලාව 11ට විතර ඇති. අපි කාලි ඉවර වෙලා ආයෙත් ඉතින් අපි ඉන්න තැනට යනවා. නොඒ විදියට තමයි අපේ දෙවනි දවස ගෙවිලා ඉවර වෙන්නේ. යාළුවනේ අද අපේ තුන්වෙනි දවස. අපි අද නම් චුට්ටක් විතර ඉස්සරහට ඇවිල්ලා ඉන්නේ කලින් හිටියට වඩා. තමයි අද හතරවෙනි දවස. තුන්වෙනි දවසේ වීඩියෝ චූටි කෑල්ලක් විතරයි ගන්න පුළුවන් වුණේ. මේ හතරවෙනි දවසේ මේ විදිහට තමයි පෝල්ම පේන්නේ. දවල් දැන් වෙලාව දවල් 12ට කිට්ටු වෙලා තියෙන්නේ. එතකොට උදේ 7:30 විතර කට්ටිය 25 ගන්නවා. දැන් නම් රෑ වෙලා තියෙන්නේ. දැන් වෙලාව 7:30 විතර ඇති. අපි ගෙදර ගිහින් අඳුමම් මාරු කරලා 6:00 විතර ආවා. ඊට පස්සේ අම්මා ගෙදර ගියා. මෙහෙම තමයි ඉතින් අපි දවස ගෙවන්නේ. අද අපේ හතරවෙනි දවස. ගුඩ් මෝර්නින් යාළුවනේ. ඔන්න අපේ පස්වෙනි දවසේ. දැන් නම් සතුටුයි. අපි ටිකක් ඉස්සරහට ඇවිල්ලා ඉන්නේ. අපි හදිනම් අද තමා ගන්න ඕනේ પાස්පෝට් එක මේ සිකුරාදා. ඒ වුණාට අර කට්ටිය හොරෙන් හැමදාම උදේ මේ 25 ගන්නකොට මේ තරවකරු ඉන්නවනේ කට්ටිය සල්ලි අරගෙන දම්මන අය. එහෙම කට්ටිය එහෙම දම්මපු නිසා අපිට සිකුරාදා යන්න තිබ්බ chance එක නැති වෙලා අපි හන්දට වැටුණා. එතකොට සෙනසුරාදා ඉරිදා මේ නිවාඩු දවස් වැටෙන නිසා අපිට සෙනසුරාදායි ඉරිදායි දවස් දෙකේ ඉන්න වුණා. මේ විදිහටම මොකද අපේ තැන නැති නිසා සඳා එනකොට ඊළඟට අපි හිටියේ නැති වුණත් එහෙම අපිට මේ තියෙන ප්ලේස් එක නැති වෙනවා. ඉතින් අපි උනා මේ දවස් ගානක් අවුවේ වැස්සේ වේලි වේලි තෙමි තෙමි හිටපු එකේ. ඉතින් අපි මේ දවස් දෙකත් හිටියා. ඇත්තටම අපි ටීම් එකේ කට්ටිය 25න් ටීම් හදාගත්තා. මොකද කට්ටිය මේ අස්සෙන් පණින නිසා. මේ ඊට පස්සේ අපේ 25 ටීම් එකෙන් 13ක් 12ක් හෝ 13ක් ඉස්සරහට ගියා. අපේ 13ක් ඉතුරු වුණා. ඊට පස්සේ අපි 13 දෙනාගේ ටීම් එක හරිම ආදරෙන් එකමුතුකමින් අපි හැමදාම මේ දවස් ටික ගෙවලා දැම්මා. ඇත්තටම මේක ලොකු කට්ටක් වුණාට ඒ අය හැමෝම හිටපු නිසා, ඒ ඇන්ටිලා අංකල්ලායි අයියලායි එයාලා හිටපු නිසා, ඇත්තටම එයා මල්ලිලා වගේකුත් හිටියා එයාලා හිටපු නිසා ඇත්තටම අපිට මේ පාළුවක් මේ දැනුන්නේ. අපි ගොඩක් සහයෝගෙන් මේ දවස කොහොම හරි ගෙව්වා. වැස්සේ ගොඩාක් දවස් අපි වැස්සට අහු වුණා. ඒත් ඉතින් දැන් මතක් වෙනකොට ඒ දවස් හරිම ආදරණීයයි. ලොකු කට්ටක් කෑවේ. කවදාවත් අපිට අමතක වෙන්නේ නැහැ මේක ගණ්ඩ කාපු කට්ටන. ඔන්න ඉතින් අද අපේ හත්වෙනි දවස. දැන් නම් ඉතින් අපිට ගොඩක් සතුටුයි. මොකද අද ඉරිදා. අපි හෙට પાස්පෝට් එක ගන්නවා සඳුදා නිසා. ඇත්තටම අපි ගොඩක් සතුටින් ඉන්නවා. මේ ටීම් වල අය විතරක් නෙමෙයි, අනිත් ටීම් වලත් ඉන්න අයලා අක්කලා එයාලා හැමෝම. අයියා කෙනා මේ නේවිකේ අයියා කෙනෙක් ඉන්නවා. එයා හැම ගොඩක් මහන්සියලා තමා මේ මෙච්චර ඉක්මනට මේ ටීම් එක ඉස්සරහට යන්න උදව් කරේ. ඔන්න ඉතින් අපේ අයියලා ටික මේ කෑම හදන් ආවා අපේ ටීම් එකේ අයට අන්තිම දවස නිසා. මේ විදිහට තමයි ඉතින් මේ අපේ අන්තිම දවසේ ගෙවෙන්නේ. ඇත්තටම හැමෝටම thank you. අපේ ටීම් එකේ ඇන්ජිලා අංකල්ලා අයියලායි මල්ලිලායි ඔයාලා හැමෝටම
අනිත් ටීම් වල ඉන්න අයලා එයාලා හැමෝටමත් ගොඩක් තැන්කියු. හැමෝම සහයෝගයෙන් හිටපු නිසා තමයි අපිට මෙච්චර ඉක්මනට මේක ගන්න පුළුවන් වුණේ. නැත්තම් මේ අසාධාරණ කම් වෙනකොට ඒවට කතා කරේ නැත්තම් එහෙම අදටත් අපි තාම පස්සහ. ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. ඇත්තටම අද ගොඩක් සතුටු දවසක්. ඔන්න ඉතින් යාළුවනේ අපි බලාගෙන හිටපු ඒ දවස ආවා. අද සඳුදා. එතකොට අද 25ක් ගන්නවනේ ඒ 25 ටීම් එකේ අපේ ශූලත් ඉන්නවා. එතකොට හරිම සතුටුයි. අද වෙනදට වඩා ගොඩක් කට්ටිය ඉන්නවා. ඔන්න ඔය දිග පොලිමේ ඇත්තටම මෙතන 200ක් විතර දැන් ඇති. අපිත් ඉස්සලාම එනකොට අන්න අර වගේ කොනේ පිටි පස්සෙමයි හිටියේ. ඇත්තටම අද ගොඩාක් සතුටුයි. හැමෝම එකමුතුයෙන් මේ සහයෝගයෙන් වැඩ කරපු නිසා, හොඳ ටීම් වර්ක් එකක් තිබ්බ නිසා අද මෙතෙන්ට ආවා. අපිට පස්සේ හිටපු අනිත් අයටත් ඒ විදිහටම ගන්න ලැබෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඇත්තටම අද නම් ගොඩාක් සතුටින් ඉන්නේ. අපි දැන් ඉතින් එයාලා අතුලට ගියාට පස්සේ දැන් මේ එයාලා එනකම් බලන් ඉන්න. යානුවනේ අන්තිමට අපි ඒක කොහොම හරි කරා. දවස් 8කට පස්සේ අපිට පුළුවන් වුණා පාස්පෝර්ට් එක ගන්න. ඇත්තටම මාරම සතුටුයි. බලන් හිටියේ ඒ දවස ඇත්තටම ඒ කට්ට කාගෙන හිටපු දවස් ටික ඇත්තටම එක මොහොතකින් නැති වෙලා ගියා. මාරම සතුටුයි. ඉතින් අපි ටීම් එකේ අයට හැමෝටම ගොඩක් ස්තුතියි. අපි හැමෝම සහයෝගයෙන් හිටියා. ඔයාලා හැමෝම හැමදාමත් මතක් වෙනවා. ඔයාලා කොහේ හිටියත් මොන රටක හිටියත් හැමෝටම ආදරේ. ඔයාලා හැමෝම පරිස්සමින් සතුටින් ඉන්න. හැමෝටම බුදු සරණයි.